ෆැන්ටසි හීන හැබෑ කරගන්න සිනමාවේ වීරයන්ගේ ජීවිත කතා වගේ නෙවෙයි. මල්ලි ලොරිය ආව අර කුඩු එක හරියට බා ගන්නවකෝ. මේ පිට සජීවී ජීවිත කතා. ඒවා හරිම දුක්බරයි. ඇයි මිනිස්සු මෙච්චර මහන්සි වෙන්නේ? ඔව්, සල්ලි නිසා. සල්ලි හම්බ කරන්න ඕනේ. ජීවිතේ විඳින්න ඕනේ. Tamanට පුළුවන් විදියට හරි. හැබැයි කවදා හරි දවසක අපි මැරෙනවා කියලා දැනගෙන. දැන් නම් මට හොඳටම මහන්සි. වැඩ කරන්න බෑ. ඒත් මොනවා කරන්නද? වැඩ කරන්නම එපැයි. මේ උඹලා කවුරුත් අර ඌට කතා කරන්න එපා. ඌ නෑ නම් ඌගේ වැඩේ ඉවර කරලා ඇවිල්ලා තේ බොයි. මිනිස්සුන්ගේ ජීවිත වෙනස් වෙන්න යන්නේ සුළු මොහොතයි. හොඳ අතට වෙනස් වුණත් නරක අතට වෙනස් වුණත් අධිෂ්ඨානය තියෙනවා නම් ජීවිතේ කොහොම හරි ගැට ගහ ගන්න පුළුවන්. ඇයි මල්ලි වැඩ කරන්න බැරිද? මොකද්ද ඔයාට තියෙන ප්‍රශ්නේ? අයියේ චූටි ප්‍රශ්නයක් නම් තියෙනවා. මට මේ වැඩේ එච්චර හුරු නෑ. හැබැයි ඉක්මනට මං හුරු වෙන්න. අපි ගිහින් පළවෙනි පඩියෙන් උඹගේ මං සල්ලි දෙන්න. මචං මං උඹට සල්ලි දෙන්නම්. හැබැයි මේ සල්ලි ණය වෙලා දෙන්නේ. උඹ මේක ගෙව්වේ නැත්තම් මං කොහොමත් හිර වෙනවා. මචං රට ගිහිල්ලා පළවෙනි පඩියෙන් උඹගේ මං සල්ලි දෙනවා. හරි මචං මං උඹට හවසට ට්‍රාන්ස් එකක් දාන්නම්. හරි මචං thank you ආ මං යනවා. මගේ හොඳම යාළුවාට රට යන්න මම රුපියල් ලක්ෂ 5ක් ණයට දුන්නා. හැබැයි ඌ රට ගියේ නෑ. ඌ මාව රවට්ටලා මගෙන් සල්ලි අරගෙන විතරයි. මචං අරූ ඇන්දුවා වැඩේ ගොඩා. ඒ ණය ගෙවන්න තමයි මං දැන් මෙතන වැඩට එන්නේ. හරි මල්ලි, මිනිස්සුන් තමයි ප්‍රශ්න වෙන්නේ. දැන් යමන්කෝ තේ එකක් බොන්න. තේ එකක් බිව්වට පස්සේ මම ටික ගාගෙන සපෝට් එකක් දෙන්නම්. හොඳම යාළුවන්ට වඩා හොඳ මිනිස්සු තාමත් මේ ලෝකේ ඉන්නවා.